Yes, I got a mic. Yeah. Susandhika. ඔව් බොස්. සුසන්ධිකා. සුසන්ධිකා පොඩ්ඩක් අද පොඩ්ඩක් රෑ වෙනකන් ඉන්න පුළුවන්ද? මේ අනිත් කට්ටිය මේ අද වැඩටත් ආවේ නෑ. ඩේ ඔෆ් උත් දැම්මා. ආ. මට ඒ කියන්නේ අර ප්‍රේමසිරිගේ පොකිමොන් කාඩ්ස් ටික ගන්න පුළුවන් ඕවර් ටයිම් ටික කරලා. හරි බොස්. මං වැඩේ කරන්න. පැය 4ක් නේ ඔයා කිව්වේ. මං කරන්න. ඊළඟ දවස. ආ සුසන්තිකා. පැය කීයක්ද හිටියේ? ආ බොස් මං පැය 4ක් හිටියේ. ඕවර් ටයිම් එක වැදෙනවා නේ. ආ ඕවර් ටයිම් නෑ. අපිට ඒ වගේ සල්ලි නෑනේ. ඔයා දන්නවනේ අපි පොඩ්ඩක් ටයිට් දුවන්නේ දැන්. ඔයා අද පැය 4ක් වේලස්සනෙන් යන්න. ආ බොස් ඒක ඔයා මට කියනවා නම් මං ඉන්නෙත් නෑනේ, මං ඕවර් ටයිම් ඉන්න හිටියේ. ආ ඒ වගේ වෙන්න එපා ඉතින් ඔයා දන්නවනේ. ආ ප්‍රේමසිරි. ඔව් බොස්. බොස් මං ඔයා කිව්වනේ අද රෑට ඉන්න ඕනේ කියලා. මං මේ. ඔයා ඕවර් ටයිම් වලට ගෙවන්න යන්නේ නෑ ඈ. ආ. එහෙනම් සෝරි බොස් මං ඉන්නේ නෑ ඈ. මට වැඩ වගයක් තියෙනවා අද රෑට. මට අමතක වුණා ඔයාට කියන්න. ආ ඒ කියන්නේ මේ මොනවද මේ ඔය දෙන්න? මේ පොඩ්ඩක් ලොයල්ටි එකක් නැද්ද? කෝ අපගේ ලොයල්ටි එක? මොන අපිට ලොයල්ටි නෑනේ. මේ මට ෂෙයාර් එකක්වත් දෙන්න ඊට පස්සේ ලොයල්ටි එකක් පෙන්නන්න. ආ? ගොල්ෆ් ගිහිල්ලා ටෝර්නමන්ට්ස් ගහනවා. කවුද මේ ගොල්ෆ් ගහන? මොන වගේ ස්පෝට් එකක්ද ගොල්ෆ් යකෝ? මේ නටන්නේ ගොල්ෆ් එක්ක. ඒ සල්ලි ටික අපිට දීපන්කෝ.